never stop moving. Never stop, never stop moving when life's calling you. මම ඇමරිකාවට මූලික වශයෙන්ම ගියේ ඒ මගේ පුරවැසි ඇමරිකානුවේ තියෙන පුරවැසි භාවය ඉවත් කර ගැනීම සඳහා නීතිඥයන් සමග ඒ අවශ්‍ය වැඩ කටයුතු කරගන්නටයි මං ඒවා සාර්ථකව කරගත්තා. ඊළඟට හැබැයි මෙහිදී තමයි ඒක අස්කර ගන්න වෙන්නේ. ඒක මම ඒ අය කිව්වම ගිහින් ඒක බාරගෙන දෙනවා. ඒ කාලය තුලදී තමයි මං ආරක්ෂක ලේකම් වෙලා ඉන්නකොට අවුරුදු 10ක් 12කට විතර ඉස්සෙල්ලා මාධ්‍යවේදියෙකුගේ සහ තවත් අත්අඩංගුවට ගත් පුද්ගලයෙක්ගේ මාධ්‍යවේදියාගේ මරණයටත් ඒ වගේම තවත් අත්අඩංගුවට ගත්ත පුද්ගලයෙකු සම්බන්ධවත් සිවිල් නඩුවක්. ඒ කියන්නේ ඒ අය මම ඒකට යම් කිසි ලේකම් වශයෙන් වගකීමක් තිබෙනවා කියලා ඔවුන්ට මුදලින් මුදලක් යම් කිසි මුදලක් ඉල්ලලා සිවිල් නඩුවක් දාලා තියෙනවා. ඒකට එහෙ නීති අනුව ඒ සිවිල් නඩුවට මට බාර දෙන්නට ඕන ඒ අය සිතාසේ. ඒකට බාර දෙන්නේ ලංකාවේ වගේ නෙවෙයි සිවිල් ආයතන මගින්. නමුත් එය මම සලකන අන්දමට ඒක මට තාම හරි විදිහට බාර දුන්නේ නැහැ. නමුත් මගේ එහෙ ඉන්න නීතිඥයන් විසින් එය නිෂ්ප්‍රභාව කිරීමට උසාවියට කටයුතු කරගෙන යනවා. ඉතින් මේ අවස්ථාවේදී ලංකාවේ මහජනතාවත් ඒ වගේම අපේ පාර්ලිමේන්තුවේ සිටින සියලුම මන්ත්‍රීවරුන්ගෙනුත් ඒ වගේම ඇමරිකා එක්සත් ජනපදයේ සිටින ශ්‍රී ලාංකිකයනුත් විශාල සහයෝගයක් මට ලැබුණා. මොකද මේක හුදෙක්ම දේශපාලනික හේතු කොටගෙන කරපු දෙයක්. මොකද මම මීට ඉස්සෙල්ලා දහවතාවක් විතර ගිහිල්ලා තියෙනවා ඇමරිකාවට. නමුත් ඒ ඔය කියන කට්ටිය එහෙම කිසිම සිවිල් වන්දියක් ඉල්ලලා නැහැ මගේ. ඉතින් මේක මේ අවස්ථාවේදී ජනාධිපතිවරණය හා සම්බන්ධ කරගෙන කරපු දෙයක්. මේකට විවිධ ආංශවල බලපෑම් ඇති වෙලා තියෙනවා. ඔබ දන්නවා ඒ ජාත්‍යන්තරයේ තියෙන LTTE ඩයස්පෝරාවට අයිති NGO එකක්. ඒ වගේම ලංකාවේ යම් යම් කොටස්. ඒ වගේම කනගාටුයි කියන්න කැලිෆෝනියාවේ තිබෙන කොන්සල් ජෙනරල් කාර්යාලයනුත් මේක මෙහෙව්වා. මේක මං හිතන්නේ ඒ වගේ පහත් තත්ත්වයකට දේශපාලනය ගෙන යෑම ඉතාමත් අසාධාරණයි. මම හිතන්නේ මේ කාලය තුළ මම ආරක්ෂක ලේකම්වරයා වශයෙන් කරපු රාජකාරිය සම්පූර්ණයෙන්ම බාල්දු කරන අපේ රටත් බාල්දු කරන තත්ත්වයකට තමයි පත් කළ තිබෙන්නේ.